ඔබට ඉදිරියට යාමට ධෛර්යය තියෙනවා නම් නියම වෙලාව එනතෙක් බලා සිටීම සහ දේවල් දුෂ්කර යැයි හැඟෙන විට පවා නොපසුබටව සහාය ඔයා ළඟ තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට වර්ධනය වෙන්න, දියුණු වෙන්න පුළුවන්. වෙනස්කම් මුලදී කුඩා විය හැකියි. නමුත් ඒවා සිදු වෙමින් පවතිනවා. ඉදිරියට යන සෑම කුඩා පියවරක්ම දියුණුවක්. ඔබ මුහුණ දෙන අභියෝග හා දුෂ්කරතා ඔබව ශක්තිමත් කරයි. ඔබ ඔබ අවට සිටින අයට සෙවණ, සතුට සහ බලාපොරොත්තුව ලබා දෙන ගසක් මෙන් වනු ඇති. එනිසා දේවල් කෙතරම් දුෂ්කර වුවත්, ඔබේ ඉලක්ක කෙතරම් දුරස් වී පෙනුනත් ඔබ ගැන විශ්වාස කරන්න. ඔබ ගන්නා සෑම කුඩා උත්සාහයක්ම ඔබ වීමට අදහස් කරන පුද්ගලයා වීමට ඔබව සමීප කරයි. ඔබ ආපසු හැරී බලන විට ඔබ කොපමණ දුරක් පැමිණ ඇත්ද යන්න සහ ඒ ගමන කෙතරම් සුවිශේෂීද කියලා ඔබට පෙනෙනු ඇත.